ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ වෙනස්ම විදියකට හරිම ලේසියෙන් හදන රසම රස කෑමක්. හවස තේ වෙලාවට, උදේ කෑමට, රෑ කෑමට, දරුවන්ගේ ලන්ච් බොක්ස් එකට උනත් මේක හොඳටම ගැලපෙනවා. මම අද දාන්නේ ලුණු ෆිලින් එකක්. ඉතින් මේ ලුණු ෆිලින් එක වෙනුවට ඔයාලට කැමති ඕනම ෆිලින් එකක් දාන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ, මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක පුරුදු විදියටම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ බලන්න. මුලින්ම ඩෝ එක අනා ගන්න මම මෙතන අරගෙන තියෙනවා පාන් පිටි පුරවල කෝප්පයක්, ලුණු තේ හැඳි භාගයක්, තෙල් මේස හැඳි එකක්. මේ ටික අපි මුලින්ම චුට්ටක් කවලම් කරගනිමු. ඊළඟට වතුර අවශ්‍ය තරමට දාලා ඝන ඩෝ එකක් ඔයාලා අනා ගන්න. මෙන්න මේ පදමට තමයි අපේ ඩෝ එක එන්න ඕන. දැන් අපිට පුළුවන් විනාඩි 10ක් 15ක් පැත්තකින් තියලා තියන්න. මේ පෑන් එකට මම එකතු කරනවා තෙල් මේස හැන්දක්. තෙල් ටික රත් වෙද්දි මම එකතු කරනවා රම්පෙක් කොලයක්, කරපිංච ඉත්තක්, අමු මිරිස් කරල් 2-3ක්. මේ ටික දැන් අපි චුට්ටක් බෙදගනිමු. මම දැන් ඊළඟට එකතු කරනවා ඉඟුරු සුදු ලුණු පේස්ට් එකකින් මේස හැඳි භාගයක්. මේ ටික දැන් හොඳටම සුවඳ එනකොට මම එකතු කරනවා ලොකු රට ලුණු ගෙඩි එකක්, එහෙම නැත්නම් පොඩි ඒවා නම් 2ක් ගන්න. දැන් ඔයාලගේ රස අනුව ලුණු කුඩු, කහ කුඩු තේ හැඳි 8න් එකක් විතර එකතු කරන්න. දැන් ලුණු ටික මැලවෙන තුරු මෙන්න මේ වගේ හොඳට කවලම් කරලා බෙද ගන්න. මම දැන් ඊළඟට එකතු කරනවා මිරිස් කුඩු තේ හැඳි භාගයක් තේ හැන්දත් අතර, කෑලි මිරිස් මේස හැන්දක්, ගම් මිරිස් කුඩු තේ හැඳි කාලක්. මෙන්න මේ වගේ ලස්සන පාටට ආවට පස්සේ අපිට පුළුවන් ලිප් ඔෆ් කරගන්න. දැන් අපේ ඩෝ එක මෙන්න මේ වගේ හොඳට මෘදු වෙලා තියෙනවා. මම දැන් මේක කොටස් 6කට වෙන් කරනවා. දැන් හැම කොටසක්ම මේ වගේ ලස්සනට රවුමට බෝල හදා ගන්න. දැන් අපි එකක් අරගෙන මෙන්න මේ වගේ ටිකක් තුනී කරගනිමු. ඊළඟට අපි හදාගත්ත ලුණු කරි එකෙන් ටිකක් මැදට තියන්න. දැන් වටේට වතුර තවරලා මෙන්න මේ වගේ සීල් කරගන්න. දැන් චුට්ටක් මේ වගේ පැතිලි කරගන්න. මේ තියෙන මගේ රයිස් කුකර් එකේ ස්ටීමර් එක. කැමති විදිහට ඔයාලට මේක ස්ටීම් කරන්න පුළුවන්. මම දැන් මුලින්ම කරන්නේ ස්ටීමර් එකේ තෙල් චුට්ටක් තවරනවා. ඊළඟට අපිට මේ ටික මේ විදිහට තියන්න පුළුවන්. ඊළඟට රයිස් කුකර් එකේ පොට් එකට මේ වගේ වතුර දාලා අපිට පුළුවන් හොඳට විනාඩි 20ක් 30ක් විතර ස්ටීම් කරගන්න. ස්ටීම් වුණාට පස්සේ මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. මම දැන් මේ පෑන් එකට එකතු කරනවා තෙල් මේස හැඳි 2-3ක්. ඊළඟට පොඩියටම ලියාගත්ත කරපිංච ටිකක් එකතු කරන්න.
දැන් අපිට පුළුවන් මේ ඩම්ප්ලින් ටික මේ විදිහට එකතු කරලා පැත්තෙන් පැත්තට හරව රන්වන් පාටට හදා ගන්න. මෙන්න මේ වගේ ලස්සන පාටට ආවට පස්සේ අපිට පුළුවන් තෙල් බෙරළ එළියට ගන්න. මේක සාමාන්‍ය රොටි වගේත් නෙමෙයි, ඩම්ප්ලින් වගේත් නෙමෙයි. ඉතින් වෙනස්ම විදිහේ කෑමක්. ඔයාලට වෙනස්ම විදිහේ අත්දැකීමක් ලැබේවි. ලුණු ෆිලින් එක වෙනුවට ඔයාලා කැමති ඕනම ෆිලින් එකක් දාන්නත් පුළුවන්. නමුත් ලුණු ෆිලින් එකත් එක්ක වෙනස්ම රසයක් තියෙනවා. ඉතින් ඔයාලට සීනි සම්බල්, අල කරියක්, සැමන් කරියක්, චිකන් කරියක් මේ විදිහට ඕනම දෙයක් එකතු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.